දමන තීරණය කොට තිබෙනවා. දීවර කර්මාන්තයේ මුළුමනින්ම ඇනහිටි තිබෙනවා. කුස කර්මාන්තයේ දෙන ගොවි ජනතාවගේ වගා බිත් වෙනවා. පෙට්‍රල් ඩීසල් කවදා ඒවිද කියලා නිශ්චිත දිනයක් ප්‍රකාශයට පත් කරන්න බැරි වී තිබෙනවා. සෙඩ් ඉදිරිපිට දින 5-6 පුරවැසියන් පෝලිම ඉදලා තෙල් ගන්න සිදු වී තිබෙනවා. විශාල ආහාර හිගයක් මතු වෙලා තිබෙනවා. විශාල ඖෂධ හිගයක් මතු වී තිබෙනවා. අපේ රටේ ගැබිනි මව්වරුන් සහ දරුවන් මේ ආහාර හිගේ හේතු කොටගෙන විශාල පීඩාවකට ලක් විය හැකි බව විවිධ ජාත්‍යන්තර සංවිධාන විසින් මේ වන විටත් වාර්තා ඉදිරිපත් කොට තිබෙනවා. ඒ නිසා මුළු ආර්ථික දේහය මුළු සමාජය ජන ජීවිතයත් සුණු විසුණු වී තිබෙනවා. මේට මුළුමනින්ම මේ ආණ්ඩුව වග කියන්න ඕනකම තිබෙනවා. ඒ නිසා රට පුරා හැම තැනම ජනතාව තමන්ගේ සාධාරණ ගැටලු වලට විසඳුම් ඉල්ලලා හඬ නගන්න පටන් අරන් තිබෙනවා. දීවරයන් තමන්ගේ දීවර කර්මාන්තයේ දෙන තෙල් ඉල්ලනවා. පෞද්ගලික බස් රථ හිමියන් තමන්ගේ කර්මාන්තයේ දෙන තෙල් ඉල්ලනවා. කුඩා කුඩා කර්මාන්ත හිමියන් තමන්ගේ කර්මාන්තයේ ඉදිරියට ගෙන යන්න තෙල් ඉල්ලනවා. ඒ වගේම ගෘහණියන් ගෑස් ඉල්ලනවා. බඩු මිල අඩු කරන්න කියලා කෑ ගහනවා. පාසල් වල මේ ඇත්ත පාසල් ආණ්ඩුව කිසිම වසා ගන්න ලැබී සඳහා ගන්න තීන්දුව අකුලන්න කියලා කෑ ගහනවා. ඒ නිසා හැම තැනම ජනතාව තරා තිරමකින් තොරව ප්‍රදේශිකින් තොරව ඈත ග්‍රාමීය ජනපජාවගේ සිට නාගරික ජනපජාව දක්වා මේ සියලු දෙනා මේ ව්‍යසනයට එරෙහිව ආණ්ඩුවට බලපෑම් කරමින් තිබෙනවා. ජනතාවට පාර බැහැමින් තිබෙනවා. ජනතාව විශාල ආතතියකින් විශාල පීඩාවකින් ජීවත් වෙන තත්ත්වයක් නිර්මාණය වී තිබෙනවා. දැන් ආණ්ඩුව මොකද්ද කරන්න ඕන? ආණ්ඩුව මේ සඳහා ගත යුතු ක්‍රියාමාර්ග දෙකයි තිබෙන්නේ. එකක් ආණ්ඩුව ජනතාවගේ මේ සාධාරණ ගැටලු වලට වහාම විසඳුම් ඉදිරිපත් කළ යුතුයි. නමුත් ආණ්ඩුව හැසිරෙන ආකාරයෙන් ආණ්ඩුව විසඳුම් ලෙස ඉදිරිපත් කරන කරුණු දෙස බලපුවාම ප්‍රශ්නෙවත් හරියට තේරුම් ගිහිල්ලා නැති බව තමයි අද පෙන්නුම් කරමින් තිබෙන්නේ. ඒ නිසා ජනතාවගෙන් මේ ඉල්ලීම් වලට සාධාරණ විසඳුම් මේ පාලකයන් ලබා දෙනවාය කියලා විශ්වාසයක් නැහැ. නමුත් ආණ්ඩුව මේ ප්‍රශ්නෙට මේ ජනතාවගේ සාධාරණ ඉල්ලීමකට විසඳුම් ලබා දෙයි. දෙක, එසේ නැත්නම් ආණ්ඩුව රටක් ජනතාවක් මෙවැනි ව්‍යසනයට ලක් කරලා තවදුරටත් පාලනය ගෙන යන යුක්ති සහගත අයිතියක් නැහැ. එනම් ආණ්ඩුවම ඉල්ලා සිටි. මේ ක්‍රියාමාර්ග දෙක තමයි ආණ්ඩුවට දැන් තමන් ඉදිරිපිට තිබෙන තෝරාගත හැකි ක්‍රියාමාර්ග. එක්කෝ මේ ප්‍රශ්නවලට විසඳුම් දෙන්න ඕන, එක්කෝ ආණ්ඩුව දාලා යන්න ඕන. හැබැයි ආණ්ඩුව මේ විදියට ප්‍රශ්න දෙස දකිනවා වෙනුවට ආණ්ඩුව දැන් උත්සාහ කරමින් තිබෙනවා රට තුල තවත් නවපන්නේ වියවුලක් නිර්මාණය කරන්න. පහුගියදා පොහොට්ටුවේ මන්ත්‍රී කණ්ඩායම රැස් වුණා. ඒ පොහොට්ටුවේ මන්ත්‍රී කණ්ඩායමේදී පොහොට්ටුවේ මන්ත්‍රීවරු විසින් පාර්ලිමේන්තු මන්ත්‍රීවරු විසින් ඔවුන් ගිනියවිල්ලා සිටිනවා තමන්ගේ ආරක්ෂාව සපයා ගන්න. මොකද ඔවුන්ට තෙල් පෝලිමකට යන්න බෑ. ඔවුන්ට සාමාන්‍ය ජනතාවත් එක්ක ගැවසෙන්න බැරි තත්ත්වයක් ඇති වී තිබෙනවා. ඒ නිසා ඔවුන්ගේ පිළියම බවට පත් වී තිබෙන්නේ ජනතාවගේ සාධාරණ ඉල්ලීම් වලට විසඳුම් ලබා දීම සඳහා ආණ්ඩුව ඇතුළ අරගල කරන එක, ආණ්ඩුව ඇතුළ කටයුතු කරනවා වෙනුවට ඔවුන් උත්සාහ කරමින් තිබෙනවා ගිනි අවි අරගෙන ආරක්ෂාව ගන්න. නමුත් අවසානයේදී පොහොට්ටු මන්ත්‍රී කණ්ඩායම එකඟතාවයකට ඇවිල්ලා තිබෙනවා ග්‍රාමාරක්ෂකීන් 5 දෙනෙක් තමන් කැමති තමන්ගේ ඉල්ලීම පරිදි ග්‍රාමාරක්ෂකීන් 5 දෙනෙකුට විශේෂ පුහුණුවක් ලබා දී ආයුධ ලබා දී තමන්ගේ ආරක්ෂාවට ලබා දෙනවා කි. මේ යම් ප්‍රමාණයකට ගත්තොත් අතුරු හමුදාවක් වගේ. මොකද මන්ත්‍රීවරයාගේ අනසකට ක්‍රියාත්මක වෙන මන්ත්‍රීවරයාගේ ඕන උපකම් එපාකම් අනුව කටයුතු කරන ගිනි අවි සහිත පුහුණුවක් සහිත කණ්ඩායමක් මන්ත්‍රීවරයා වටා රැකවල්ලු හැටියට පත් කර ගැනීම සඳහා ආණ්ඩු සාධාරණෙන් තිබෙනවා. අපි කෙනෙක් කවර හෝ කෙනෙකුට අනාරක්ෂිතභාවය ආරක්ෂාව පිළිබඳ ප්‍රශ්නයක් තිබෙනවා නම් ඒ ආරක්ෂාව සපයන්න ඕනකම තිබෙන්නේ පොලිස් දෙපාර්තමේන්තුව. ඒ සඳහා නීත්‍යානුකූල බලය තිබෙන යම් විධිමත් යාන්ත්‍රණයක් කරා නියෝග ලබා දෙන ආයතනකින් විතරයි ඒ ආරක්ෂාව සැපිය යුතු වන්නේ. එසේ නැතුව ආණ්ඩු උත්සාහ කරනවා නම් යම් අතුරු හමුදා හදාගෙන ඒ මන්ත්‍රීවරයාට ආරක්ෂාව සපයා ගැනීම සඳහා ප්‍රයත්නයක් එය විශාල ගැටුම්කාරී තත්ත්වයක් මත වීමේ අනතුරක් තිබෙනවා. ඒ නිසා ආණ්ඩුව ඒ ගත්ත තීන්දුවක් උලගන්න කියලා අපි බලනවා. ඒ වගේම ඊටත් වඩා එකක් බරපතල සිදුවීම තමයි 2022 ජූනි මාසයේ 27 වෙනිදා ජෙනරල් කමල් ගුණරත්න මහතා ලේකම් ආරක්ෂක අමාත්‍යංශයේ එතුමා අමතලා සීඩී වික්‍රමරත්න පොලිස්පතිතුමා විසින් යවන ලද මේ ලිපිය. මේ ලිපියට අනුව ආරක්ෂක අමාත්‍යංශයට මේ ලිපිය පහුගිය 29 වෙනිදා බාර අරගෙන තිබෙනවා. මේ ලිපිය වුන් කරුණු දෙකක් අවධාරණය කරා. එක් කරුණක් තමයි මේ ජූලි මාසයේ 5-6 දෙදින වලින් ආරම්භ වෙන කලුකොටු සැමරුම ඉලක්ක කරගෙන විදේශීය ඔත්තු සංවිධානයන් මැදියත් වෙලා උතුරේ හෝ දකුණේ බෝම්බ පිපරවීමේ ඉඩක් තිබෙනවාය කියලා මේ වාර්තාවෙන් සඳහන් කොට තිබෙනවා. ඔවුන් කියනවා විශේෂයෙන්ම LTT සංවිධානය විසින් සිදු කරන ලද්දක් බවට හේතු ගැන්වීමට සූදානම් ඇති බවත් දැනටමත් යාපන ප්‍රදේශයේ විදේශීය ආයතනවල සේවය කරන පිරිස් සහ ප්‍රභූවරුන්ට 5-6 දිනවල කිසිදු උත්සවයක සහභාගී නොවෙලසත් දැනුම් දී ඇත. ඒතකොට ආණ්ඩුව දැන් යම් විදේශ සංවිධාන ඔත්තු සේවාවක මැදිහත් වීමකින් බෝම්බ පිපිරීමක ඉඩක් ඇති බව පොලිස් ප්‍රතිවරයා විසින්
ආරක්ෂක ලේකම්වරයාට දැනුම් දී තිබේ. ඒකට ආණ්ඩුව නිශ්චිතව රටට ඉදිරිපත් කළ යුතුයි. කවර තොරතුරුද කවද උපාය මාර්ගය කරා දේව ආවි සා එවැනි සිදුවීමක් තිබෙනවාද එසේ නැත්නම් මේ ආණ්ඩුවට විරුද්ධව ජනතාවගේ පැන නැගීමින් තිබෙන නැගිටීම් විරෝධතාවලට යම් බලපෑමක් එල්ල කිරීමේ අරමුණින් මෙවැනි ප්‍රවෘත්ති නිර්මාණය කරනවාද කියන සැකය තිබෙනවා ඊටත් වඩා බරපතල කරුණ තමයි දෙවෙනි කරුණ ඒකද කියනවා ඉදිරියේදී ප්‍රාදේශ සභා සහ මන්ත්‍රීවරුන් ඇතුළු දේශපාලනඥයින් ඉලක්ක කරගෙන එවැනි ප්‍රහාරයන් එල්ල කිරීම සඳහා ජනතා විමුක්ති පෙරමුණේ අපි තවත් විරුද්ධ පක්ෂ නියෝජනය කරන දේශපාලන පක්ෂ කණ්ඩායම් කටයුතු කරන බවට තොරතුරු ලැබී තිබෙන බවට ආණ්ඩුව කරුණු ඉදිරිපත් ඒ කියන්නේ ඉතාමත් විසුළු විහිළු ජනක විකට ලිපියක් මොකද ආණ්ඩුව උත්සාහ කරනවා සමාජයේ බියවද්දන්න දේශපාලන ව්‍යාපාර වෙත විවිධ ලේබල් අලවන්න එනිසා ජනතාවගේ ආණ්ඩුවට විරුද්ධව උද්ඝෝෂණ මාලාව විශේෂයෙන්ම මේ තෙල් මුළුමනින්ම නතරවීම මතත් භාණ්ඩ විශාල හිගයක් මතුවීම මතත් භාණ්ඩවල මිල ඉතා අධික ලෙස ඉහළ යාම මතත් විශාල ප්‍රමාණයකේ රැකියා අනාරක්ෂිත භාවයට පත්වීම හරහා ජනතාවගේ උද්ඝෝෂණ විශාල තීව්‍රතාවයකට ඇවිල්ලා තිබෙනවා. ඒ උද්ඝෝෂණ ග්‍රාමීය මට්ටමින් නගර ජාතික මට්ටමින් අපි දේශපාලන ව්‍යාපාරයකට අපි මැදිහත් වීම අපේ කාර්යභාරය අපි ඉටු කරමින් තිබේ. මේ රටේ ජනතාව මේ පීඩාවට එරෙහිව සංවිධානය කරන්නත් ඉදිරියට ගේන්නත් උද්ඝෝෂණය කරන්නත් අපි දේශපාලන ව්‍යාපාරයකට අපේ සියලු වැඩකටයුතු අපි සූදානම් කරමින් තිබේ. හැබැයි ආණ්ඩු නිශ්චිත පරිදි ඒ ඉල්ලීමකට විසඳුම් ලබා දෙනවා වෙනුවට ආණ්ඩු මේ ඉතාමත් කිසි වගකීමක් නැති බොළඳ නේද විකට උත්සාහයන් දරනවා මේ දේශපාලන ව්‍යාපාර නේද මේ එක එක දේශපාලනඥයන්ගේ ගෙවල් වලට ගහන්න ඉන්නවා. නේද දේශපාලනඥයන්ට මේ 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 පීඩාවට ලක් කරන්න ඉන්නවා විශේෂම කියන ප්‍රාදේශ සභා මන්ත්‍රීවරුන්ට මෙවැනි ඉලක්කයන් සූදානම් කරලා තිබෙනවා වගේ ඉතාමත් විසුළු ජනක ප්‍රවෘත්ති නිර්මාණය කරනවා. ඒ නිසා ආණ්ඩුව මේ පෙන්නුම් කරන්නේ කුමක්? අඩුම තරමේ රට මුහුණ දී තිබෙන ගැඹුරු අර්බුදය සහයට විසඳුම් පිළිබඳ කිසිදු අවබෝධයක් හෝ දැක්මක් නොමැති බව. ඒ වෙනුවට ආණ්ඩුව මොකද කරන්නේ? මෙවැනි විසුළු ජනක නේද කිසිම තර්කානුකූලතාවයක් නොවන කිසිදු වගකීමක් නැති ප්‍රවෘත්ති නිර්මාණය කරන තත්ත්වයකට පත් වී තිබෙනවා. ඒ නිසා මේ ලිපියේ විශේෂයෙන්ම අපගෙන සඳහන් කරමින් මේ ඉදිරිපත් කරන අපසා අනිකුත් විරුද්ධ පක්ෂ දේශපාලන පක්ෂ පිළිවන් සඳහන් කර තිබෙන මේක අපි අපේ පාර්ශ්වයෙන් අපි බැහැර කරන ගමන් විශේෂයෙන්ම ආණ්ඩුවේම විසුළු ජනක හැසිරීම වලට මේ රටේ ජනතාව අහුවෙන්න එපා. මේක විගඩමක්. මොකද ජනතාව හැම තැනම ආණ්ඩුවට විරුද්ධව ඉස්සරහට එමින් තිබෙනවා. ජනතාව හැම තැනම ආණ්ඩුවේ මේ ක්‍රියාමාර්ග වලට විරුද්ධව පාරට බැහැලා තිබෙනවා. ඔහුගේ වේදනාව විටක වෛරයෙන්ද විටක කෝපයෙන්ද ප්‍රකාශ කරමින් ඔබ මාධ්‍යවේදීන් තෙල් පෝලිම්කට ගිහිල්ලා ඇහුවොත් එහෙන පුරවැසියා ඔය විශාල වේදනාවකින් සහ කෝපයකින් තමගේ අදහස් ප්‍රකාශ කරමින් තිබෙනවා. පුරවැසියන් විශාල ආතතියකින් ජීවත් වෙමින් තිබෙනවා. එවැනි තත්ත්වයකට විසඳුම් හොයනවා වෙනුවට මෙවැනි බොළඳ ක්‍රියාමාර්ගවල ආණ්ඩුව ජනාධිපතිවරයා පොලිස් ප්‍රතිවරයා නිරත වෙන බව තමයි මේ පෙන්වන්නේ. ඒ නිසා මෙවැනි බොළඳ ක්‍රියාමාර්ග වලින් මේ ජනතාවගේ උද්ඝෝෂණ ඉදිරියට එන එක වළක්වන්න පුළුවන් වෙයි කියලා ආණ්ඩුව කල්පනා කරනවා නම් මේ කරපු හැම මෝඩ ක්‍රියාමාර්ගයක් වගේම මේකත් මෝඩ විසුළු ජනක නිවේදනයක් ලෙස තමයි අපි දකින්නේ. ඒ නිසා පොලිස් ප්‍රතිවරයා තමන්ට පැවරී තිබෙනවා රාජකාරියක්. ඒ රාජකාරියෙන් ඔබ්බට ගිහිල්ලා මෙවැනි දේශපාලන විගඩම් දේශපාලන විහිළු සපයන්නෙක් බවට පොලිස් ප්‍රතිවරයාට පත් වෙන්න එපා කියලා අපි කියනවා. මොකද මේක නේද? ඒ කියන්නේ මා දැක්කේ නැහැ මේකේ කොතනකවත් පොලිස් ප්‍රතිවරයා මේක කෙලින්ම ආරක්ෂක අමාත්‍යාංශ ලේකම්වරයාට යොමු කරන්නේ. අඩුමතර මේක තමන්ගේ අමාත්‍යාංශ ලේකම්වරයාට යොමු කරාද කියලා නැහැ. මේකේ පිටපතක් නැහැ. එක්ක තමන්ගේ අමාත්‍යාංශ ලේකම්වරයාට යොමු කරලා ආරක්ෂක ලේකම්වරයාට පිටපතක් දෙන්න ඕන. ඒක ආරක්ෂක ලේකම්වරයාට යොමු කරලා තමන්ගේ ලේකම්වරයාට පිටපතක් දෙන්න. එහෙමත් නැති මේ නිකන් පොලිස් ප්‍රතිවරයාත් ආරක්ෂක ලේකම් අතර පුද්ගලික ගනුදෙනුවක් වගේ. ඒ නිසා මේක ඉතා පැහැදිලිව ඉදිරියේ දින කීපය ඇතුළත මේ උද්ඝෝෂණ ඉතාම තීව්‍ර මට්ටමකට ඊම සඳහා සමාජ පසුබිමක් නිර්මාණය වෙමින් තිබෙනවා. මේකට මුහුණ දීම සඳහා ආණ්ඩුව හදලා තියෙන විහිළු ජනක ප්‍රකාශයකට තමයි අපි මේක දකින්නේ. හැබැයි ඒ වගේම මෙතන තව අතුරු කතාවක් තිබෙනවා. ආණ්ඩුව මෙවැනි ප්‍රවෘත්තියක් නිර්මාණය කරලා සමහර විට ආණ්ඩුව ඇතුළේම සැලසුමක් තියෙන්න පුළුවන් මෙවැනි සමාජ තත්ත්වයක් මෙවැනි ක්‍රියාකාරකම් ඇති කරන්න. මොකද මේ නමේ පිළිබඳ සිදුවීමත් තාම අවසන් වශයෙන් ඒක සිද්ධ වුණේ කොහොමද කියලා වාර්තාවක් සමාජයට ඇවිල්ලා නැහැ. සමහර අය විශාල කුතුහලයෙන් අහනවා පොලිස් නිලධාරීන් ආරක්ෂාව සිටියේදී හමුදා නිලධාරීන් නිවෙස් අසල සිටියේදී මේ ප්‍රහාරය සිද්ධ වුණේ කොහොමද කියන ප්‍රශ්නය අහනවා. ඒ වගේම මහින්ද රාජපක්ෂගේ අරලිගහ මන්දිරේ වට කරලා තිබුණු වෙලාවක හමුදාව ඒ ආරක්ෂාවට යෙදවීමට එච්ච ප්‍රමාදුනේ ඇයි කියලා අහනවා. ඒ නිසා මේ නම් වෙනදා සිදුවීමද ආණ්ඩුව විසින් ආණ්ඩුවට එරෙහිව ජනතාවගේ නැගෙමින් තිබුණු විරෝධතාවයන් විනාතකට යොමු කිරීම සඳහා කුමන්ත්‍රණ කාරණ ලෙස ඇති කරන ලද සිදුවීමක්ද කියන එක පිළිබඳව
අද සමාජයේ විශාල කතිකාවතක් තියෙනවා අපිට තේ සැකේ තිබෙනවා විශාල සැකයක් තිබෙනවා මොකද සමහර තැන්වල ඒ සිදුවීම් සිද්ධ වෙච්ච ආකාරය දිහා බලපුවහම මේ පොලිස් නිලධාරීන් ඉදීදී සිටියේදී සමහර බයිසිකල් වලින් ආවා කියනවා හැබැයි බයිසිකලයක නම්බර් එකක්වත් පොලිස් නිලධාරීන් ලියාගෙන නැහැ හමුදාව යොදවන්න පව් වෙලා තිබෙනවා මෙවැනි සිදුවීමක් සිදුවිය හැකි බව ඔය බුද්ධියංශ තියෙනවනම් නේද අපරාධ පරිශීලන දෙපාර්තමේන්තුව තිබෙනවනම් මෙවැනි සිදුවීමක් පිළිබඳ ඕනතරම් තොරතුරු වීමට අවශ්‍ය වෙන සමාජ වටපිටාවක් නිර්මාණය වෙලා තිබුණා. ඒ සියල්ල පසකින් තබලා එදත් මැයි නම් වෙනදා සිදුවීමක් මේ ආණ්ඩු විසින් කරලාද කුමන්ත්‍රණයක්ද කියන සැකේ පවතින. ඒ නිසා නැවතත් අපිට සාධාරණ සැකයක් පැන නගිනවා. මේ නිකන් හොරාට ඉස්සෙල්ලා කෙසෙල් කරන වැටපයින්නවා වගේ. Taman සැලසුමක් දියත් කරලා තිබෙනවා. ඒ සැලසුම සාධාරණීකරණ කර ගැනීම සඳහා යම් දේශපාලන ව්‍යාපාර ඉලක්ක කරගෙන අවලාද නැගීමේ කුමන්ත්‍රණයක් මෙතන තියෙනවද කියන සැකයක් අපිට තියෙනවා. ඒක තමයි සාධාරණ සැකය. ඒක සාධාරණ විතර ඒක තමයි මේක තියෙන්නේ. හරියට ඒක. එහෙම නැත්නම් පොලිස් ප්‍රතිවරය ආණ්ඩුව රට කියන්න ඕන මේකේ තොරතුරු. ඒ නිසා ඉතා පැහැදිලිව මේක ඉතාමත් බොළඳ අසාර්ථක ක්‍රියාදාමයක් මෙවැනි තත්ත්වයක් කුමන්ත්‍රණකාරී ලෙස ආණ්ඩුව ඇති කරලා නේද ආණ්ඩුවට එරෙහි විරුද්ධව නැගීසෙන දේශපාලන ව්‍යාපාර වෙත පැවරීම සඳහා දරන ඉතාමත් අසාර්ථක කුමන්ත්‍රණද කියන සැකයක් මේ තුල තිබෙනවා. ඒ වගේම අපි අවසාන වශයෙන් ඉල්ලන්නේ අපේ රටේ ජනතාව විශාල වේදනාවෙන් පාරට බහිමින් තිබෙනවා. තමන්ගේ දරුවට ආහාර නැතිවීම පිළිබඳ මේ දෙමව්පියන්ට විශාල වේදනාවක්. තමන්ගේ මුළු කර්මාන්තෙම කඩාවැටීම පිළිබඳ නේද අවුරුදු 10 15 තමන්ගේ කර්මාන්තය ගොඩනගලා තමන්ගේ ඇස් ඉදිරිපිට තමන්ගේ කර්මාන්ත කඩාවැටීම පිළිබඳව තමන්ට විශාල වේදනාවක් තිබෙනවා. තමන් ලීසින් කරලා ගත්ත බස් රථය පාරට දාලා දුවන්න විදියක් නැහැ. වේදනාවක් තිබෙනවා. තමන්ගේ ආදායම් මාර්ගෙ මුහුදු ගිහිලා මාළු අල්ලන්න විදියක් නැහැ. තමට වේදනාවක් තිබෙනවා. ගෙදර විශාල අඳුනාවක් තිබෙනවා. ආහාර පිළිබඳව සාමාන්‍ය ජන ජීවිතය පිළිබඳව විශාල කඩාවැටීමකට භාජන වී තිබෙනවා. ඒ නිසා ජනතාව උද්ඝෝෂණයට එමින් තිබෙනවා. ජනතාවත පාරට බහිමින් තිබෙනවා. අපි මේ සියලු ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. ඔබ කිසිදු ප්‍රචණ්ඩකාරීත්වයට උඩගිඩි දෙන ප්‍රචණ්ඩකාරීත්වයට අනුබල දෙන කිසිදු ක්‍රියාමාර්ගයකට සම්බන්ධ වෙන්නේ. සමහර විට මේ උද්ඝෝෂණ ඇතුළත ආණ්ඩු විවිධ කණ්ඩායම් යොදවලා මෙවැනි කුමන්ත්‍රණයක් කිරීමේ ඉඩ කඩ පවා තිබෙනවා. ඒ නිසා එවැනි උද්ඝෝෂණයන් සලසුම් කරනකොට එවැනි උද්ඝෝෂණයන්ට මැදිහත් වීමනකොට එවැනි කඩාකප්පල්කාරී ක්‍රියාව ආණ්ඩුවට සලසුම් කරලා දියත් කරන්න බැරි විදිහේ සෝදිසියක සොයා බැලීමක ඉන්න කියලා අපි ප්‍රවේශෙන් ඉල්ලයි. ඒ වගේම මෙවැනි සිදුවීමක් සිද්ධ වෙනවා නම් වහාම එතනින් මගාරින්නත් කියලා අපි ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. මොකද ආණ්ඩුව අන්තිමේට මේ ප්‍රශ්න වලට විසඳුම් නැතුව තමන් බිත්තියට මෙහෙත් වෙලා තමන් ගෙදර තමන්ට දාලා ගෙදර යන්න වෙන තත්ත්වයක් ඇති වී තිබෙනකොට බලය අවසන් වශයෙන් අල්ලා ගෙන ඉදීම සඳහා මෙවැනි බංකොලොත් ප්‍රයත්නයක යෙදෙන ඕනතරම් ඉඩ තියෙන මේ ආණ්ඩුව. එනේ සිතාමත් බංකොලොත් ප්‍රයත්නයක ප්‍රකාශනයක් තමයි මේ ලිපිය ඇතුළේ තිබෙන්නේ. මේ පිළිබඳ අප පිළිබඳව සඳහන් කොට තිබෙන ඡේදයේ මුළුමනින්ම අපි ප්‍රතික්ෂේප කරනවා. අපිට මොකටද ඒකට ඕනකම තිබෙන්නේ? අපිට වඩා හොඳ වේදිකාවක් කුමක්? මේ රටේ ආර්ථික විනාශ කරපු හැටි ජනතාවට ගිහිල්ලා ප්‍රසිද්ධිය ආමන්ත්‍රණය කරන එක තමයි අපිට තියෙන දේශපාලනික වශයෙන් ගත්තොත් වාසගතම තත්ත්වය. අපිට මේ වෙලාවේ ගිහිල්ලා අපි කියන හඬට ජනතාව ඇහුම් කන් දෙනවා. අපි දශක ගණනාවක් තිස්සේ කියපු කරුණු අද අපිටත් වඩා වැඩියෙන් ඒ ජනතාව ඒවා කියන්න පටන් අරන් තිබෙනවා. ජනතාවට ඒවා ඒත්තු ගන්නලා තිබෙනවා. ඒ නිසා වඩා හොඳ සංවාදශීලී මතවාදී නේද මතවාදය ජනතාව තුළ තහවුරු කිරීමේ හොඳ දේශපාලන වටපිටාවක් අපිට තිබෙනවා ජනතාව අපිට ඇහුම් කන් දෙනවා ජනතාව අපි කෙරෙහි විශ්වාසයෙන් ඉන්නවා ජනතාව අපි වටා ඒකරාශිමින් තිබෙනවා ඔබ දැක්කනම් පහුගිය කාලේ උද්ඝෝෂණ මාලාවම නේද ඒ නගරවලට පොදු ජනතාව සම්බන්ධ වෙමින් තිබෙනවා ඒ නිසා අපි පිළිබඳ විශාල විශ්වාසයකින් මතවාදීමේ ලෙසත් ආදර්ශයන් ලෙසත් අපි කෙරෙහි විශාල විශ්වාසයෙන් ජනතාව සම්බන්ධ වී තිබෙන මොහොතක මෙවැනි ප්‍රචණ්ඩකාරීත්වයක් අපට කිසිසේත්ම අවශ්‍ය වෙන්නේ නැහැ දේශපාලනය ප්‍රචණ්ඩකාරීත්වයෙන් අපිට අහිතකර දේශපාලනයක් නිර්මාණය කරන වෙනුවට අපිට කිසි වාසියක් නිර්මාණය කරන්න. ඒ නිසා ප්‍රචණ්ඩත්වය මුළුමනින්ම බැහැර කරමින් අපි දේශපාලනය කරමින් ව්‍යාපාරය. අපි ඕනෑම උද්ඝෝෂණයක් ක්‍රියාමාර්ගයක් සංවිධානය කරනකොට ඒ සංවිධානයේ සිදුවිය හැකි ඕනෑම සිදුවීමක් පිළිබඳව වග කියන සූදානම් දේශපාලන ව්‍යාපාරය. ඒ නිසා ආණ්ඩු උත්සාහ කරමින් තිබෙන්නේ අපි කෙරෙහි වෙනත් චිත්‍රයක් සමාජගත කරන්න. ඔබ දැක්කනම් පෞගිය ජුනි මාසයේ සිදුවීමෙන් පස්සේ මෙච්චර අර්බුද තියදී දින 4ක් පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන්ගේ ගෙවල් වලට ගහපු පිළිබඳ විවාදේ. අරමුණ තිබෙන්නේ මොකද්ද? අප කෙරෙහි වැරදි චිත්‍රය සමාජගත කරන්න. ඒ නිසා ආණ්ඩුවේ උත්සාහය අපි දන්නම. ආණ්ඩුවට අවශ්‍ය වී තිබෙන්නේ අපි කෙරෙහි සමාජය තුළ වැරදි චිත්‍රයක් නිර්මාණය කරන්න. දේශපාලන අපි දන්න මිනිස්සු. දැන් ඔබ හිතනවාද අපි ආණ්ඩුවේ වමනාවට අපි උඩගෙඩි දෙනවා කියලා. ඒ නිසා අපි ප්‍රවේශම් වෙන්නෙම ආණ්ඩුවේම කුමන්ත්‍රණකාරී වමනාවට එරෙහිව දේශපාලනය කරන්න. ඒ නිසා සාමකාමී ප්‍රජාතන්ත්‍රවාදී එහෙත් ශක්තිමත් ප්‍රහාරාත්මක සංවිධානාත්මක සටන්කාමී උද්ඝෝෂණ මාලාව අපි නිරත වෙනවා. ඒක කාටවත් නෑ කියන්නත් බෑ. කවුරුත් එක ප්‍රතික්ෂේප කරන්නේ. ඒ සාමකාමීත්වය තියෙනවා, ප්‍රජාතන්ත්‍රවාදී තියෙනවා, සටන්කාමීත්වය තියෙනවා. අපි ඒක බිඳුවක්වත් අවලම් කරන්නේ. හැබැයි කිසිසේත්ම අපි ප්‍රචණ්ඩකාරීත්වයට යොමු වෙන්නේ නැහැ. ප්‍රචණ්ඩකාරීත්වය සඳහා කිසිදු අනුබල දීමක් අපි සිදු කරන්නේ නැහැ. හැබැයි ආණ්ඩුවට අවශ්‍ය වී තිබෙන වෙන චිත්‍රයක් සමාජය තුළ නිර්මාණය කරන්න. අන්න ඒ සඳහා දරන බොළඳ ප්‍රයත්නය තමයි
මේ පොලිස්පතිවරයාගේ ආරක්ෂක ලේකම්වරය ආමන්ත්‍රණයකට මේ අවත් වෙන ලිපිය. එනිසා මේ මුළුමනින්ම බැහැර කරන ගමන් පොලිස්පතිවරයාත් ආණ්ඩුවත් මේ පිළිබඳ වහාම රටට පැහැදිලි කළ යුතුයි. එනිසා පොලිස්පතිවරයාටත් පැවරී තිබෙන තමන්ගේ යුනිෆෝම් එක තමන්ට හිතඟ පරිදි දේශපාලන වමනාවන් ඉටු කර ගැනීම ලෝගුව බවට පත් කරගන්න එපයි කියලාත් අපි පොලිසියටත් පොලිස්පතිවරයාටත් විශේෂයෙන් ආණ්ඩුවට අපි දැන් දෙන කැමති. ඉතින් මේ කරුණ පිළිබඳව තමයි අපිට විශේෂයෙන් අවධාරණය කරන්න තිබුණේ. ඊට අමතරව ඔබට ප්‍රශ්න තියෙනවා නම් මේ පිළිබඳව ඉතින් දැනගන්න පුළුවන්. ආරම්භයේදීම පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට නාරායම් පිට විශේෂ සෙඩ් එකක් ලබා දීලා තෙල් ගහන්න දුන්නා. හැබැයි අපේ මන්ත්‍රීවරු කිසිවෙක් නාරායම් පිටින් ඒ විශේෂ අවස්ථාව උපයෝග කරන් තෙල් ගෙන්වෙන්නේ නැහැ. දෙක ඔබ දකින්නේ නැති පෙරේදමක ඉදර කලින් දවසේ පාර්ලිමේන්තුවේ මට දැනුම් දුන්නා. එක වාහනයක අංකයක් එවන්න ඒක මහත්මයෙක්ගේ නම අංකයක් දීලා ඒ මහත්මයාට කතා කරන්න පාර්ලිමේන්තුව හරහා අපිට තෙල් ගහලා දෙනවා. අපි එහෙම තෙල් ගෙන්. ඔබ දකින්නේ නැති පහුගිය දවස්වල දිගටම නේද? එකක් BMW, Benson, V8 වගේ රථ විශාල ප්‍රමාණයක් කොළොන්නාවෙන් තෙල් ගන්නවා. හැබැයි අපි එහෙම තෙල් ගන්නවා. කංචන හොයන්න ඕන මොකද? කංචන හොයන්න ඕන Benz, BMW, V8 වලට කොළොන්නාවෙන් තෙල් ගැහුවේ කාගෙද කියන්නේ? කංචන හොයන්න ඕන මොකද? තමන්ගේ മന്ത്രിවරුන්ට විතරක් විශේෂ වරප්‍ර සාදස්සෙත නාරාම් පිට තෙල් දුන්නේ කියන්නේ. කංචන හොයන්න ඕන මොකද? ඒවා හොයන්න ඕන පාර්ලිමේන්තු മന്ത്രിවරුන්ට ගිරිස් විශේෂ වරප්‍ර සාදයක් ලෙස තෙල් ලබා දීම සඳහා පාර්ලිමේන්තුවෙන් දැනුම් දුන්නේ කොහොමද කියන්නේ? අපි සාමාන්‍ය කොළොන්නාවේ පොලිමීට පොයේ නාරම්පිට සෙඩ් එකකින් ගහගත්තු අය මන්ත්‍රීවරක් පසද පාවිච්චි කළා ගහගත්තු අය
අපි යොමු කරලා ගන්න. ඒ නිසා මේ ප්‍රශ්නේ අහන්න ඕන කංචන කංචනේ කට්ටිය අපි නෙවෙයි. හරි මෙතන කොට අනිවාර්ය දේ කරමු. ඔබතුමා යන ඔබතුමාගේ වාහනේ ඉඳ සාමාන්‍ය ගමනක්ම යන ඔබතුමාගේ වාහනේ ඉතින් අපි අපේ කතාව කරන්නේ නැහැ. ඔබතුමාගේ රෝගරාය වෙන ඔබතුමාලට කියලා කොහොමද අපිට අපිට පක්ෂ වාහන කීපයක් තිබෙනවා. අපි විටින් විට එක එක වාහන මාර්ග කරගෙන යනවා. හරි වාහන මාර්ග කරගෙන. ඔව්. අයි කරා මේ මට කියන්න කිව්වම කියන්න. මේ මොහොතේ ඔබතුමාලා රාජපක්ෂ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ මේ ආණ්ඩුව ප්‍රශ්නේ රණී වික්‍රමසිංහ ගෝඨා විශ්වවිද්‍යාලය වට කියන්නේ නේද? අපි මේ ඉන්න ආණ්ඩුවේ පොඩි පොඩි එහා මෙහා කරලා යම් කිසි දේශපාලන ස්ථාවරයක් හදාගන්න ඔබතුමාලා යම් කිසි තීරණයකට අග්‍රාමාත්‍ය ධුරේ බාර ගන්න දැන් එළිය යන කතාවනේ මම කියන්නේ. දැන් ඔබතුමාලා එහෙම එහෙම එහා වී මේ මේ ගෝඨාභය රාජපක්ෂ මුලසුනේ තියාගත්තු කවර පාලනයකට හෝ අපි එකග වෙන්නෙත් නෑ. එවිනි පාලනයක මේකට විසඳුම් ලැබෙන්නේ. සම්පූර්ණ කලාවහරින්ම කිපස් තමයි දේශපාලන ගැන කතා කරන්නේ. දේශපාලනය නම් ඔය විදියට දැන් බෞද්ධ සර් අපි දැන් කවතුමා කරපු ප්‍රකාශි මාසයෙන් ඉරට ගොඩ ගන්නවා කියන කාරණාව ගැන මේකේ අපි දැක්ක ඉතරත් නායකවරයා ඔතුමාට ප්‍රචාරයක් දාපිනවා මේ සම්බන්ධ විපක්ෂ නැක් මොකද කිව්වේ ඊට පස්සේ ආර්ථිකයේ ගැඹුරු ප්‍රශ්න වලට පිළිතුරු දෙන්න. ඒක තමයි උපයම. මේකද අපි කියන්නේ අර ප්‍රශ්න ටික විසඳලා අපි නම් අපි පාලනයක් නම් ඒ ප්‍රශ්න ටික විසඳලා අපි ඡන්දයකට යනවා. ඒකට ඡන්දයක් ගන්න පුළුවන් වටපිටාව නිර්මාණය කරලා යන්න. විපක්ෂ නායකයා මම මතකයි ඊට කලින් නම් කිව්වා යාළුවෝ වගේක් ඉන්නවා තෙල් දෙන්න. එයා ආපු හැටිම රටවල් තුනකින් තෙල් දෙනවා. දැන් ඒක කියන්නේ නැද්ද? දැන් වෙන එකක්ද කියන්නේ? අහිමද? මාරුත් දෙයක් වෙන්නේ නැහැ. පාරණි මට. දැන් මේ වරේට මේ පොඩි තාම කසුකුසුවක් යනවා. ආමන් රාජපක්ෂ ඇතුළු තව වෙනම කණ්ඩායම් මේ ආණ්ඩුව පෙරලන්න පොඩි උත්සාහ ගන්නවා කියන කතාව. යම් යම් අර පෙරලන්න වගේ ඉන්න කණ්ඩායම් සමග සාකච්ඡා කරන්න. දැන් ඔබතුමාලා නම් කොහොමද සමගුණත් භූමිකාව වාදින්න පුළුවන් ඇත්තටම ඔබතුමාලාගේ අදහස ඒක නම්. මොකද ඔබතුමා හිතන්නේ? පෙරලීමයි පෙරලීම පස්සේ ඇතුළු වෙන තත්ත්වය දෙකම අපි සැලකිලා බලමු. එතකොට නාමල්ලා එකතු වෙලා හදන ආණ්ඩුව. කිරිම් බෙද්දත් කොබෙය, තෙලිම් බෙද්දත් කොබෙය. ඒ නිසා ඒ වගේන කතා කරමින් පළක්. නමක් කියලා මේ තෙල් ගෙන්නන අලු සමාගම. ඒගොල්ලෝ කොතනද යමක් උපයා ගන්න පුළුවන් ඒ ඕන තැනකට ඒගොල්ලන්ට මෙදියත් වීමි ඒ ඒගොල්ලෝ එක අත්පත් කරගන්න වෙන කාටවත් දෙන්නේ නැහැ ඒක තමයි රාජපක්ෂලා කියන්නේ එනිසා විය හැකි දෙයක් ඒක එක කාල රාම වලදී ඒක එක කාල වලදී අපි දකිනවා හමුදාවේ කාර්යභාරය යම් යම් විදිහට ඉස්ලාම හොඟවට්ටා කියන යම් යම් ආකාර වලින් අපි දකිනවා හමුදාවේ කාර්යභාරය පෞද්ගලික යුද්ධ කාලේදී අපි පූජනීය තත්ත්වයක දැනටම ආවා මේ මොහොතේ ඔවුන් ෂෙඩ් වල ආරක්ෂාව සම්බන්ධයෙන් පවා යම් යම් විදිහට කටයුතු කරගෙන යනවා මාධ්‍ය පවා වාර්තා කරා ඊයේ පෙරේදා මෙහෙම ප්‍රශ්න තියෙන්නේ දැන් අපි දන්නවා මේ වෙලාවේ ආණ්ඩුවට තියෙන උපාය මාර්ගය එක අපි හොඳටම තේරුම් අරගෙන මේ
පොත සාකච්ඡා තියෙන තපි ඒක නිසා මේ ලියුම තින්නේ තෙඋපය මාර්ග එක පැත්තක් ඒ තමයි මෙතෙක් කල මේ උද්ඝෝෂණ වලදී ජනතා ආණ්ඩුවටේ සටන් කරද්දී හමුදා පොලිසිය සැලකියුතු සංයමයකින් ඉවසීම කටයුතු කරලා තියෙනවා මිනිසුන්ට එරෙහිව පොලිසිය හමුදා යොදව ගන්න බැරි වුණා ආණ්ඩුවට එසේ ඒගොල්ලන්ට ඕනකම තියෙනවා එම ආයතන දැන් මේ මිනිසුන්ට එරෙහිව යොදව ගන්න ඒ සඳහා තමයි උත්සාහ කරමින් ඉන්නේ මේ පොලිසිය හමුදා සහ උද්ඝෝෂණ අතර ගැටුමක් හදන්න අපි තුන එක සාර්ථක වෙන්නේ සාර්ථක කරන්න ඕනේ. මොකද මේ පොලිසිය හමුදාව කියලා කියන්නේ තාපු මේ රටේ ජීවත් වෙන අමතාතක දරුවෝ. ඒගොල්ලොත් ඔක්කොම පෝලිං වල ඉන්න ඕනේ. ඒගොල්ලොත් ඔක්කොම මේ දුකටපත් වෙලා තියෙනවා. අපි දැක්ක පොලිස් දේ මහත්තුරු පෝලිං වල ඉන්නවා බයිසිකලේ තියාගෙන. හමුදා මහත්තුන්ටත් මේ ප්‍රශ්නෙ තියෙනවා. ඒ නිසා තැනක දෙකක සමහර සිද්ධිත් එක්කෙන් සමාජයක් මේ පීඩාවෙන් ඉන්නකොට ගැටුම් නිර්මාණය වෙන්න පුළුවන් කම නමුත් අපි හිතන්නේ ඒක ඒක නිකන් හුදකලා සිදුවීම මිසක් මේ ක්‍රියාවලියේදී හමුදා පොලිසියත් එක්ක පොදු ජනතාව ගැටවන්න උත්සාහ කරනවා නම් කවුරු හරි කෙනෙක් අපි කියන්නේ ඒක වැරදි ඒක අසාර්ථකයි ආණ්ඩුවටම උත්සාහයක් තියෙනවා අපි කිසිසේත්ම එවැනි උත්සාහයකට ඉඩ දෙන්නේ නැහැ අපට ගැටුම තියෙන්නේ පොලිසියත් එක්ක හමුදාවත් එක්ක කරන වෙයි අපිට තියෙන්නේම මේ ආණ්ඩුව ජනාධිපති මේ ආණ්ඩුව මේ නඩේ පළව හැරීම තේස සඳහා වෙච්ච සටන අපි දිගටම කරන් යන තේකිත ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩුවක් එළවන එක ප්‍රජාතන්ත්‍රවාදී මොකද ආණ්ඩුව එළවන්නේ ආණ්ඩුව හදපු ජනතාවම නම් අපි ඉන්නේ සටන මේ ഘോഷණය කරලා ඔක්කොම කරලා අවසානයේ මොනවා වෙයි යයිද ඔව් අවසානයේ යන්න ඕන මොකද ජනාධිපතිකාව විධායක බලයේ තිබ්බට විධායක බලයේ ජනතාව ජනාධිපතිට දීලා තියෙන ජනතාව එසැ ඇත්ත බලයේ තියෙන ජනතාව ගා දැන් ඔය නොයන් හිටු මොකද දැනට ගිහින් තියෙන්නේ මහින්ද රාජපක්ෂත් අපි හිතන්නේ අගමැතිකම යන්න හිතන් හිටියේ නැහැ නමුත් යන්න වුණා බැසිල් රාජපක්ෂ ඇමතිකම් මන්ත්‍රිකම දාලා දෙකම දාලා යන්න හිතන් හිටියේ නැහැ යන්න වුණා අර පරණ ලොකු ඇමතිවරුන්ට ඇමතිකම් නැතුව නිකන් පසුපෙළ ඉන්න හිටියේ නැහැ එහෙම ඉන්න වුණා එසැ ජනාධිපතිටත් යන්න වෙනවා ඒ නිසා අපි හිතන්නේ ඒගොල්ලෝ රට ගැන මොකක් කරේ හැඟීමක් තියෙනවා නම් දැන් කරන්න ඕන තමන්ගේ බැරිකම් පිළි අරගෙන අයින් වෙන එක. ඉතින් නැත්තම් මේ රටේ ජනතාව අනිවාර්යයෙන්ම ජනාධිපති මේ ආණ්ඩුව පළව හැරලා තමන්ගේ මත පාලනයක් නිර්මාණය කර ගන්න අවශ්‍ය වටපිටාව හදා ගන්නවා කියන විශ්වාසයක් අපට තියෙනවා. මොකද මිනිස්සුන්ට මෙහෙම ඉන්න බෑ. ඔබ කල්පනා කරන්න ඔබට ඉන්න පුළුවන්ද කියලා දැන් නේද අපේ මේ මිත්‍රොත් කියන්නේ බයිසිකලේ යන තෙල් ටික හොයාගන්න කොච්චර අමාරුද කියලා. මෙහෙම රටකට ජනතාවකට ගොඩක් කල් යන්න බෑ. ඒක මිනිස්සු සිය කැමැත්තෙන් මරණය දොර ගන්න ඕන. නැත්නම් ඉතින් ජීවත් වෙනවා නම් ඉතින් මේ Tamanta ජීවිතය අහිමි කරමු මේ ආණ්ඩුව අයින් කරලා පළව හැරලා ක ප්‍රජාතන්ත්‍රවාදී මිනිස්සු කැමති ආණ්ඩුවක් හදා ගන්නවා. ඒකට ඒක ගවන යට වෙන ආරන්න මම හිතන්නේ ගෝඨාභය රාජපක්ෂට ඉඩකඩක් තියෙයි කියලා. මොකද ලෝකේ පුරාම ඊට වඩා ලොකු කට්ටිය ඉන්න හිටියා. මා කෝස්ලා ඒ වගේ කට්ටියත් ඉන්න හිටියා ඉන්න බැරුණානේ යන්න උනානේ යනවා ඉතින්. ඒ කියන්නේ දෙකක් නෑ. ඔව්. ජනතාව දැන් මහමගට වැටලා මරණ මංචක කරා තල්ලු වී යන්නේ. එතකොට දැන් මේ රට නිකන් මැරිලානේ තියෙන්නේ. දැන් මේ මලකුණක් තියන් තමයි පණ දෙන්න හදන්නේ මේගොල්ලෝ. ඒ නිසා රටේකින් බේර ගන්න එක ජනතාවගෙන් බේර ගන්න තමයි අපේ වැඩේ. ඒකෙදි අපිට ওই බැසිල් රාජපක්ෂද, ගෝඨාභය රාජපක්ෂ, මහින්ද රාජපක්ෂ, සනීපෙන් දාසනීපෙන් දේවා නම් අපිට අදාළම නැති ඒවා ওই සමහර අයට අදාළ වුණාට අපි ඒ කිසිවක් අපිට අවශ්‍ය නැහැ. අපි ඉන්නේ සටනක. ඉතින් ඒ සටන ජයග්‍රහණය කරන්න අපි අනිවාර්යයෙන්ම ජනතාවත් එක්ක කටයුතු කරනවා. ඉතින් ඒ සටන අඩපණ කරන ආණ්ඩුව කුමන්ත්‍රණ කරනවා නම් ඒ කුමන්ත්‍රණ පරද්දන්නත් අපිට පුළුවන්. මොකද අපි කියන ආණ්ඩුවට ඒගොල්ලෝ හරි පරණයි. කියන්නේ ආර්ථිකයේ හදන රට හදන්නත් ඒගොල්ලන්ට අලුත් යෝජනා මොකක්වත් නැහැ. පරණ පාරෙමනේ යන්නේ. කුමන්ත්‍රණ කරන්නත් ඒගොල්ලන්ට අලුත් මොකක්වත් නැහැ. පරණමනේ දැන් මේ ලියුම තියෙන කතන්දර කොච්චර පරණද ලංකාවේ ගත්තම. ලංකාවේ ගත්තමත් අපි දන්න හැමදාම ඔයක රටේ ප්‍රශ්නයක් එනකොට කොටි නැගිටිනවනේ උතුරේ. මේක මේ කාලයත් ඉස්සෙල්ලා අත්හ බලව පරණම පරණ කතන්දරයක්. ඊට පස්සේ ඔය දේශපාලන පක්ෂ වලට ඔය විදිහට මේ චෝදනා එකත් ලෝකේ පුරාම අත්හ බලව එකක්. දැන් අවුරුදු 100 වසක් විතර පරණයි මේ මම හිතන්නේ මේ කරන්න යන වැඩ. ඒ නිසා ඒවා ඒගොල්ලන්ට අලුත් වුණාට අපිට හොඳටම පරණයි. අපිව දන්නවා දැකලා තියෙනවා. ඒ නිසා අපි ඒගොල්ලන්ට කියනවා අපිත් එක්ක ඔය සෙල්ලම් කරන්න ලෑස්ති වෙන්න එපා. මොකද ඔය පරණ උපක්‍රම වලින් දැන් මේ ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ අරමුණු ටුවර් ගන්න බෑ. මොකද ඊට වඩා දියුණු විදිහට හිතන්න පුළුවන් සමාජයක් ජනතාවක් නේ අපේ රටේ ඉන්නේ. එහෙම තත්ත්වයක් නිර්මාණලා තියෙන්නේ. සමාජ මාධ්‍ය වල හැම තැනම තියෙන ජනමාධ්‍ය වල ක්‍රියාකාරීත්වය තියෙන තත්ත්වයක්. ඒ නිසා අන්ලුට ඔය කුමන්ත්‍රණ කාර්ය ලෙස නිකන් මේවා යටපත් කරන්න උත්සාහ කරනවා නම් අර ගොඩාක් පරණ දැන් යල් පැනපු වැඩ ගන්න බැරි උපක්‍රම කියන එක තමයි මතක් කරන්න ඕනකම.
මනුසම් පුවත් දෙසනින් දැනගන්න ලක්දිරණ අපිව subscribe කරන්න. වීඩියෝවට like කරන්න, comment කරන්න, share කරන්න, අමතක කරන්න එපා.